රස්මි ඉලෙක්ට්‍රෝ අපිට ඕගොල්ලොන් චෝදනා කළානේ මේ සෝලාර් ලයිට් වල ගණන් කියන්නේ නෑ කියලා. අපි අද සෝලාර් ලයිට් වල ගණන් බලමු. මේ සිංගල් ලෑම්ප් එක වෙනවා රුපියල් 900ක්. මේ ඩබල් ලෑම්ප් එක වෙනවා 1100ක්. මේ ස්ට්‍රීට් ලෑම්ප් එක වෙනවා 1900ක්. එතකොට මේ හොට් පොට් එක ගැනත් කට්ටිය චෝදනා කළා බඩු පෙන්නනවා ගණන් කියන්නේ නැහැ කියලා. මේක what 600යි. මේක රුපියල් 2900ක් වෙනවා. මේ බලන්න ස්ටීම් කරන්න මේ පොට් එක තියෙනවා. මෙතන කේබල් එක තියෙනවා. ඉතින් මේකෙන් කෑම ටිකක් හදාගන්න සහ හොදි මාළු පිණි හදාගන්න හැම දෙයක්ම කරගන්න පුළුවන්. ඉතින් පුංචි සෝලාර් සිස්ටම් එකක් තියෙන ලොකු ඉන්වර්ටර් එකක් නැති කෙනෙකුට සුපිරි භාණ්ඩයක්. එතකොට මේ IP66 LED portable lamp එක ඔෆර් එකක් යනවා 2500යි තිබුණේ. දැන් 2100යි. මේ පුංචිම පුංචි වෝල් ලෑම්ප් එක 660යි. ඊට පස්සේ මරු අයිටම් එකක් තියෙනවා. සෝලාර් බයිසිකල් ලයිට් ලෑම්ප් එකක් තියෙනවා. මේකට හෝන් එකක් තියෙනවා. බයිසිකල් ලයිට් ලෑම්ප් එක නම් මේ වගේ වැඩ කරනවා. සෝලාර් එකෙන් තමයි චාර්ජ් වෙන්නේ. ඕන්නම් ගෙදර ෆෝන් චාර්ජර් එකකුනුත් චාර්ජ් කරන්න පුළුවන්. ඊට අමතරව මේකේ හෝන් එකකුත් තියෙනවා. ඊට පස්සේ අපි ගාව තියෙනවා මැග්නටික් පුංචිම පුංචි පෝටබල් ලෑම්ප් එකක්. මේක නම් මාර පවර්ෆුල්. හැබැයි ගානත් ඒ වගේම පවර්ෆුල්. රුපියල් 1500ක් වෙනවා. මේකට මාර ලව් මම නම්. හැමදාම අපිව දිරිමත් කරන්න ලයික් ෂෙයාර් කමෙන්ට් දාන ඔයාලා අදත් ඒ සපෝට් එක අපිට දෙන්න. හෙටත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට සුබම සුබ දවසක් වේවා.